ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. ඔයා යන්නේ දෝ ප්‍රේමයක් නර්මදා Madam tema balan na tuwam bae ni. Gidara de giyela welo gatta. Den e par ho awen ne. Kiyana madam mokada karana? Enna athulta. Narmada. Oyata monawa doni? Oya illena onama deyak man oyata denna. Salli? Oyata kochchara koneida? Madam, mata madam gi salliwat, madam gi vena monawat ona ne. Ayo sering sering mau ya kenapa lama terkalah terkeran nih? Oya magin, magi surin mau horkan kerjaan lo hadirna. Surin netu, oya wina own madya killa nanar beda. Magi surin mau magin horkan keran nih pa. Mona doa me kian nih, mau ada kocirat kira tino. Matu agak surin mat, wina dia kuat tone nih. Matu magi padu inna dene. Oya ini matu magi padu inna dene nte. Oya Suren na hambe na hema velakum, matu oya lagi es kata karna hati pain ama. Mama gani ik narmada, mang kohma deh ma deyak taragi ninne. Judy, mang paut gil ke karna wala Suren ma hambe ne. Beda kada hambu na toa hitana vidi kisim sambandha kapi atar ne. Suren kiana ma tati teak vidarai. Ya teka ma da wartamane ko tanaga teak kat ne. Oya hindam matai, mage wartamane anagate neti velati enne. Judy, matu agane dugai. Eth mat karana deyak ne. Man danne ekamade mage ngwaata waradak vela ne. Oya hema velawama kiyanne, Surenne kowaata sambandhayak nai kiyala ne. Ehenam ai oya hema tissema Surenna hamba wenne. Oyata puluwan da narmada mata porondu wenna. Surenwa ai kawadawat hamba wenne nai kiyala. Madam, matanya mau porong tuh dengin deh. Mata karakter keran deh pak. Walau ya power prasna walau bisa tegan. Ayo matanya nanti prasna nanti keran nih. Oh ya, ini metenah prasna nanti keran nih narbanda. Pin sih deh. Surain time matai, apa panu deh inna deh na? Judy, wadah yama kele wadah lah dengin deh. Wadah orang dia kau hita kan. Mata mak panu in deh lah, deh yand. Ma iya nama tamai. Hebei ika kontra mata ketiagan na. Mam mage satu venue, ona mat diak karna. Mage satu horkan karan last venue pa. Desi yatte agi keran doni, udah ganda itu amai, namun tega agi keran de purdu endu. Abu, dengar mata thitenya agi keran nama vehicle amai. Maya, kamu sih gemeti, honda deke polak kalang agi keran nanti, netta honda main kosak kalang agi keran nanti. Ayo, neno, abai me apa anaga te masina priyadasun, priyadasun nang homane. Yami desi yatte hismu dunimma piligan lagi nih. Mata priya dasun masina kibua. Nena ta kemati bu net. Nena kita ini nami desi ya penuh mati kira. Anik ya gider kemahadan nih. Gider ama hindu bu pol teli. Gadi pura makan nih hebei talat teli. Ya itu nggak villa. Apeng prana shakti botol, hatarak marang ya.
Abi ting sali gatet nae. Sali nang ting abi de nae nagi ngunat ganda beri ani. Emane itu beda guru. Shanti. Ane firbat ya. Mati agi bayi medan nae. Memalak kalau dari tarang kau dari yang mau kalau yang nae. Etemai mata kenti awat nang. Lianang sonduru mis nomewei goreh dia suamai sada denni ege mudugatie kavi padage tenne dutu vite sondurulie menam landakundai mahatanam sakaya mukadde tamse kiwe menam landakdai mahatanam sakaya amma evedu guru ape gedeni nam matam bella kavi hadanne amina amina Kena, Ayo tarik tangan kami selam, mata tangan tiupan tay, kandeng. Hei, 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 ini. Menang landak day dan nam honda tama sekaya. Tuayan itu prima yak. Oya juri itu adre penan. Eya oya agi adre hoye no. Hari ini podo lama kaya agi amma gin tata keng adre hoye no bagai. Pau ya. Adre kaya ni hitalah balim penan doni kakele doya hitani nala muda. Oya hitan doni mang hitan vidhi kena nive. Juri hitan vidhi kena. Juri kini narmada hoye ande ande pa. Eke adegan nasadarane. Mang khawat dawat me yagin me abala purtuin ne. Yad khawat dawat me narmada agini pin ne me agila mantan me narmada. Ea oya kemete vidiri venas ven netang sure nuat veno ya tuoni vidiri venas ven. Kemet ting hari, akamet ting hari. Ea tika dawat sama shopping karan, high tea world ya, ya lu angge party sold ya. Baru udah hina wind, Ani minisung ganangan itu tamangan itu laki dal. Oya hitena udah narmada, oya dana surain teva keran pulang lagi. Loko hina velat ya di, loko kapakirim keran deh no. Ayi mam macer loko hina dekki hiela, mandem dukpi no. Dengo at apa uherin deh. Mamma ke hamad dia menyati keragat mahawasna wanti. Mata udah mah padi aja lagi ini budu masa awat tipe. Mata bina manawat binaunne. Mangitan tawa. Mata denui tierni mata kocir dewa letehri lada kila. Mitan hari his kila mata denui nona ramada. Sorry sorry, adem mata agi itu ada nabe. Mamma gaman awe judi kan hitalah. Ea hitno oya yar langmen nette manghin dakiyala. Eka mage ulod barak. Oya hitanne pa kavadakkat manga ay oyalagata ei kiyala. Oya judi gen hitanne. Eyata langmen balanna. Eyawa therum ganna. Mata echchara ewada kiyanna thiyenne. Thank you.
ප්‍රසාද නොබඳ ගෑණියෙකුට තනියම ජීවත් වෙන්නම බැරිද? මොකද බැරි. හැබැයි ඉතින් ගෑණියෙකුට වේවා පිරිමියෙකුට වේවා ජීවිතේ සම්පූර්ණ වෙන්න නම් කසාද බැඳලා දරුවෙක් මල්ලෙක් හදාගන්න අම්මෝ මේ මනුස්සයා කසාද බැඳුත් එම මගේ ජීවිතේ සම්පූර්ණ නෙමෙයි හොඳට මා සම්පූර්ණ වෙයි රේවති කෑම හැදුවද රේවති රෙදි හැදුවද රේවති කොහමද බෑග් එක අනේ රේවති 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 මට බෑම වැඩකාරෙක් වෙන්න තමුන්ට පුළුවන් දේවල් බැරි දේවල් මේ මනුස්සයා දැනගෙන ඉන්න ඕනේ ඒ මනුස්සයාට බොරු කරන්න හොඳ නෑ උඹට කියන්න බැරි නම් මං කියන්න උඹට උයන්ඩ බිහන්ඩ බෑ ගේදර වැඩ කටයුතු බෑ ඒවා ඉගෙන ගන්න ටික කාලයක් යනවා එතකන් උඹෙන් 100ට 100ක්ම දේවල් බලාපොරොත්තු වෙන්න එපා කියලා අම්මා අම්මා දැම්මෝ පීදසුන්ට කියන්නන්න ඕනේ අපි මොන වුණත් ඒ ලිස්ට් එකේ තියාගෙන ඉමු එහෙනම් දැන් කසාදන බඳ තනියෙන් ජීවත් වෙන්න ඕනේ කිව්වේ හරි අම්මා ඒකින් බැරි මොනොත් නේ ඒ වුණාට ඉතින් කොහොම හරි පියදසුන් මට ඕන විදිහට හදාගත්තොත් කිසි ප්‍රශ්නයක් නැහැ නේ තමුන්ට ඕන විදිහට අනිත් මිනිස්සු වෙනස් කරනවට වඩා නරකද තමුන්ගේ අඩුපාඩු ටික හරි ගස්ස ගත්තා නම් දේවතියෝ ඈ ගෑණියෙක් වුණාම ගෙදර දොර වැඩ කටයුතු උයන පිහින වැඩ කටයුතු ඒවා ඉගෙනගෙන ඉන්න ඕනේ තමයි දැන් තේරෙනවනේ මං ඒ කාලේ ඉඳන් කියපු දේවල් වල අගේ අම්මා මට ඕනේ මං කියන දේ අහගෙන ජීවත් වෙන පිරිමි මේ ලෝකෙින පිරිමින්ගේ වැඩි හරියක් එහෙමනේ මොනා හරි කිව්වොත් මුලින්ම බොරුවට ඒකට විරුද්ධ වෙලා දඟලනවා අන්තිමට ඉතින් ගෑණි කියන දෙයටම කැමති වෙනවා හා නැත්නම් කියන්නේ අපේ තාත්තුන්ට එහෙමනේ උඹලට පේන හැටි ගෑණියෙක්ගෙන් පිරිමියෙකුට වෙන්න ඕන යුතුයකම් ටිකක් තියෙනවා ඕනම පිරිමියෙක් තමුන්ගේ බිරිඳගෙන් ඒ යුතුයකම් බලාපොරොත්තු වෙනවා ගෑණියෙක් ඒ බලාපොරොත්තු වෙන යුතුයකම් ආසාවෙන් ඉෂ්ට කරන්න ඕනේ ඒක වැඩකාරකමක් නෙවෙයි ඒ යුතුයකම් ටික ඉෂ්ට වෙනවා නම් පිරිමියෙක් ගෑනු කියන දේ අහනවා තමයි අම්මා අම්මායි කොණ්ඩේ කිලිටු දෙන්න ඕන දේශනාවනේ මට දෙන්නේ එයාට විතරක් නෙවෙයි ඒ දේවල් කාටත් පොදුයි ඒ ටික හරියට ඉෂ්ට නොවුනහම තමයි කසාද ජීවිතේ අපායක් වෙන්නේ ඉතින් ඊට පස්සේ ඉතින් විඳවනෝ ඇරෙන්න වෙන දෙයක් නැහැ අම්පෝ පේනවනේ අපේ ඇද වෙච්ච ගල් කණුවයි අර රට හොරයි අපේ මහජන නියෝජිතයයි කොණ්ඩ කිරිලි විවාහ ජීවිතේ උපරිම සතුට හොඳින්ම භුක්ති විඳි ඊට වඩා නම් හොඳයි අම්මා හැමදාම තනියෙන් ඉන්න එක එහෙම නොවෙන්න තමයි මම මේ උඹට හැමදාම කියන්නේ තමුන්නේ අඩුපාඩු ටික හදා ගත්තා නම් තාමත් උඹට පරක්කු නෑ පරක්කු නැති කොහෙද අම්මා දැන් නම් හොඳටම පරක්කුයි මගේ ජීවිතේ දින අඩුපාඩු ගන් හදාගෙන කසාද බඳින්න ගියොත් එම තව අවුරුදු 20ක් 25ක් විතර නෑ ඒව හරියන්නේ නෑ කොහොම හරි කරලා බය කරලා පියදසුන මට ඕන විදිහට හදා ගන්න ඕනේ එහෙම නැත්තම් ඉතින් කසාද නොබඳින්න එක තමයි වෙන්නේ හිතේ තියෙන දුක මූණෙන් හොඳටම පේනවා ඔයත් දැන් දීර්ඝායු වගේ මූණ බලලා සාස්ත්‍ර කියන්න පටන් ගත්තද? අපෝ මට එච්චර හොඳට බොරු කියන්න බෑ. මිල්හාන්. ඇයි මොකද්ද ප්‍රශ්නේ? මට මේ හෝටල් මැනේජ්මන්ට් කෝස් එක ඇති වෙලා. දඩම බොරුයි. ඔයා තාම කෝස් එක කරන්න පටන් ගත්ත විතරනේ. පහුවෙද්දි හරියයි. පහුවෙද්දි නෙවෙයි. මේක කවදාවත්ම හරින වැඩක් නෙවෙයි. මට බෑ මගේ ජීවිතේ හෝටලක් ඇතුලේ කූඩු කරන්න. මං කැමති නිදහසේ කරන්න පුළුවන් ජොබ් එකකට. මං ඒ ටින්දන් කෝස් එකට යන්නේ නැහැ.
ඔයාට පිස්සුද නිල්හාන්? චාර්ෂිට දුක හිතේ. එයාන ආව කෝස් එකට දැම්මේ. ඔයා කියන්නේ මාමුන් සතුට කරන්න ඕන නිසා මට ජීවිත කාලෙම දුක් විඳින්න කියලාද? මට ඒක කරන්න බෑ. නර්මදා කිනම් කියන්නේ අනුන්ගේ සතුට තමන්ගේ සතුට බවට පත් කරගත්තාම ජීවිතය හරි ලේසියි කියලා. එයා වගේ නෙවෙයි. මං තාම ජීවිතේ මොකක් වගේද කියන්නවත් දන්නේ නැහැ. අනුන් වෙනුවෙන් ජීවත් වෙන්න හරි ජීවිතය ගැන දැනගෙන ඉන්න ඕනේ. ජීවිතේ විඳලා තියෙන්න ඕනේ. මට බෑ මගේ ජීවිතේ හොඳම කාලේ කිසිම තේරුමක් නැති දෙයක් වෙනේ කැප කරන්න. ඔයා ඒක චාචුට කියන්න. මට බයයි. අපි දෙන්නම කියමු. ඇයි රෝමටත් මොකක් හරි ප්‍රශ්නයක්ද? ඔව්. ගොඩාක් ලොකු ප්‍රශ්නයක්. මොකද රෝමයි? නිල්හාන් මහත්තයා. අපේ රේවතී නෝනට මනමාලයක් ඉන්නවා. හැබැයි ඉතින් රේවතී නෝනට බෑ ඒ මනමාලයට කණ්ඩ බොණ්ඩ උයලා දෙන්න, එයාගේ රෙදි ටික හොදලා දෙන්න. මට ඒ සේරම පුළුවන්. ඒ වුණාට මට මනමාලයක් නෑනේ. ඇයි එහෙම වෙන්නේ? රෝමත් අහන්නේ හරි ප්‍රශ්නේ. මාත් මේ වෙලාව වෙන ප්‍රශ්නකට උත්තර හොයවා හිටි. මට බෑ රෝමගේ ප්‍රශ්න බාරගන්න. මටත් එක තේරෙන්නේ නෑ රෝමා. සමහර විට ඉතින් ඒ ලබා උපන් හැටි වෙන්න ඇතිනේ. එහෙම වුණා කියලා ඉතින් උත්සාහය අතහරින්න ඕනද නෑ? මේ චූටි නෝනා, අපි අර පේස් පොතේ තියෙන රේවතී නෝනගේ ඇඳුම් ඇඳලා ගත්ත ෆොටෝ ටික අයින් කරලා දාමු. ඒ මොකටද රෝමා? ඇයි වදේ තේරෙන්නේ නැද්ද? ඒ පින්තූර ටික දැක්කම මිනිස්සු හිතයි මම රේවතී නෝන වගේ ගෙදර දොරේ කිසි වැඩක් දන්නේ නැති ගෑණියෙක් කියලා. එහෙම නෙමේ. අපි ලොකු නෝනගේ ඔසරියක් ඉල්ලගෙන ඇඳලා පින්තූරයක් ගහලා දාමු. එතකොට මිනිස්සු හිතයි ලොකු නෝන වගේ මමත් ගොඩාක් හොඳ කෙනෙක් කියලා. එතකොට මටත් ගොඩාක් හොඳ කෙනෙක් හම්බ වෙයි. ආච්චි වගේ වෙන්න ගින් රෝමටත් ආච්චිගේ වයස මනමාලේ කම් වෙයිද දන්නේ. මල් ලොකු නෝනගේ ඔසරියක් ඇඳන් එන්නද? රෝමා! රෝමා! චුටි බුවා. අදත් දන ගහන්න නම් බෑ රෝමා. රෝමා දැන් යන්න. ඔකියන්. ඔය තාමත් උතනද? ඔව්. ඔයා කිව්වනේ මට ජූඩිට ආදරේ පෙන්නන්න කියලා. ඔන්න මම ඒකත් කරන්න හදන්නේ. කවුරුත් කිව්වර නෙවෙයි සුරෙන්. ඒක ඔයාගේ හදවතින්ම කරන්න. බලමු. ඇයි සුරේ මට කතා කළේ? ජූඩි මෙතන පොඩ වාඩි වෙන්න. ජූඩි. ඇයි සුරේ? ඔක පොඩ කලවන්න. මොකද්ද සුරේ? ඔයා දැම සින්දු අහනකොටත් කැමති නැද්ද? හරි දැන් කියන්නකෝ.
ඇයි මොකද? වගේ අම්මටද? නෑ ජූඩි. ඔකෝ යාට. මට? අයියෝ සුරෙන්. මොකද්ද මේ? මේ අවුට් ඔෆ් ෆැෂන් යන්නේ. කවුද නේද මේ වගේ ෆැෂන්ස් දාන්නේ? ඔයාට නම් සුරෙන් කිසිම දෙයක් හරියට සෙලෙක්ට් කරගන්න බෑ. කෝ බිල් එක දෙන්න. මං චේන්ජ් කරගන්න. ඔන්නෑ ජූඩි මම මේක අපව ගත්ත ෂොප් එකටම දෙන්න හෙලෝ ඩිය හව් ආර් යූ මමට කෝල් එකක් දෙන්නමයි හිටියේ මමගේ අත්තිම්ම ඔයා කැමති ගානටම සින්දා ඇත එකක් හැදුවා. ගන්නකෝ. මේ රේවතී. මං කැමති නැහැ කෙනෙක් එකම වැරද්ද නැවත නැවත කරනවාට. දැන් කවුද එකම වැරද්ද නැවත නැවත කරලා තියෙන්නේ? ඔයා. මං? මේ පියදසුන්. මම මේ තේක හදන් ආවේ හරිම ආසාවෙන්. බොනෝ නම් බොන්නේ නැත නිකන් ඉන්න. මේ රේවතී. මං වාර දවසකුත් කිව්වනේ මට මොන හරි කන්න බොන්න දෙන්න ඉස්සෙල්ලා මගෙන් අහන්න කියලා මම මොනාරද කැමති කියලා. කොහේ ඇහුවද? නැහැනේ. මට මේ වෙලාවේ තේන්නේ මේ ඕනේ. මට ඕනේ කෝපි එකක්. මේ ජේදසෝන්. දේවති. මේ දරුවා කෝපි එකක් ඉල්ලනවා නම් කුස්සියට ගිහිල්ලා කෝපි එකක් අරන් එන්න. අම්මා. අම්මා. ඇටෝනේ කිරිකෝපිද නිකං කෝපිද දන්නේ නැහැ නේ. අනහරි දේවති. මට මේ වෙලාවේ ඕනේ මේ ප්ලේන් කෝපි එක. වැඩින්ද කි. මට මේ දරුවත් එක්ක ටිකක් කතා කරන්න. මොකක්දම සිදුවේ? අද තමා දැනගත්තේ මට මෙච්චර ලොකු ඉවසීමක් තියෙනවා කියලා. තව චුට්ටක් පැනනන මගේ අත තේකේ තේක අර ප්‍රියදසුන්ගේ හැලපුම් වුණේ. තාපස කලබල නොවී ඉන්න. දැන් මොනවද මේ මිනිස්සු ආයේ කියන්නේ? තේක දුන්නම කෝපි වුණේ. උසිටි කියලා කෝපි එකක් හදන් එනවා. මේ මිනිස්සුනි බඩෙලියක් ඇති. ආ බඩෙලෙන් නම් ගිහලා දෙනවා තාපස ගිය යමුනා පණුටණි. බඩේ නෙමෙයි උට ලෙඩේ තියෙන හිතේ. රෝමා දරුවෝ ඔය දරුවා බලාපොරොත්තු වෙන හැම දෙයක්ම මගේ දරුවට කරන්න බෑ මම මේ උත්සාහ කරන්නේ අම්මා එයා මට ගැළපෙන විදියට හදාගන්න හැමෝම හදන්නේ අනික් කෙනා තමුන්ට ගැළපෙන විදියට හදාගන්න කිසි කෙනෙක්ට උවමනාවක් නැහැ අනිත් කෙනාට ගැළපෙන විදිහට තමුන්ගේ අඩුපාඩු හරි ගස්ස ගන්න. මගේ අම්මත් ඔය අම්මා වගේමයි. මම බලාපොරොත්තු වෙන්නේ මගේ නෝනත් ඒ වගේ කෙනෙක් වෙනවා දකින්න. මමවත් ඔය දරුවගේ අම්මවත් එකපාරට මේ තත්ත්වයට ආවේ නෑ. අපි ජීවිතේ ගොඩක් දේවල් අත් විඳින්න. මේ ජීවිතේ පටන් ගන්න හදන නොදරුවෙකින් ඒ දේවල් බලාපොරොත්තු වෙන එක වැරදි. මේ මට පුළුවන් රේවතිව හදාගන්න. ඒකට මට අම්මලගේ උදව් ඕනේ.
මොනවුණත් ප්‍රියදසන දක්ෂයා. ජීවිතේටම කුස්සියක් දැකලා නැති අපේ නංගිව කුස්සියටම යවුවන්. කවුසට හරි සතුටුයි නේද? හැමදාම එහෙම වෙන්නේ නැහැ. අපිට බලන්නකෝ. කසාද බැන්දට පස්සේ දවස් ඉඳන් කුස්සීනේ මමද ප්‍රියදසුන්ද කියලා. මම කොන්නේ අදගෙන ගිහලා දාන්නේ කුස්සියට. බලමු බලමු අපි ජීවත් වෙලා ඉන්නවනේ. ඔක්ක මට ඇත්තට මේ මිනිගෙන බයවලු. අමුතු මිනිහ නේද? ඌ කරා යනවා. කො නිවිලා කියලා තව එකක්. හා. අම්මා කෝ. ෆෝන් එකේ කුරුකුරු සද්දය ආවා. මට යන්න වෙලාව හරි කිව්ව ගියා. චාචු නිල්හාන්ට චාචුත් එක්ක කතා කරන්න ඕනේලු. නිල්හාන් මොකද කරන්නේ? කියන්නකො නිල්හාන්. මාමි මට හෝටල් මැනේජ්මන්ට් කෝස් එක කරන්න බෑ මාමි. ඒ මොකද? නිල්හාන් මම ඔයාව ඒකට දැම්මේ ලොකු ගාණක් වීදම් කරලා. අනික ඒක මුළු ලෝකෙම පිළිගන්න සර්ටිෆිකේට් එකක් හම්බෙන කෝස් එකක්. මං හොටෙල් ෆීල්ඩ් එකේ ජොබ් එකකට කැමති නෑ මාමි. නිල්හාන් මේ රටේ අනාගතය තියෙන්නේ ටුවරිසම් එක. ඒකයි මං ඔයාව මේ කෝස් එකට දැම්මේ. ඒ වුණාට මාමි මගේ අනාගතය තියෙන්නේ හොටෙල් ෆීල්ඩ් එකත් එක්ක නෙවෙයි. හරි දැන් තමුසි හිතන්නේ තමුසිගේ අනාගතේ තියෙන්නේ මොකක් එක කියලා. මටත් ආසයි මාමේ පත්තරේ ලියන්න. නර්මදක් කිවගේ. ඒක ඔයා හිතන තරම් ලේසි වැඩක් නෙමෙයි නිල්ලා. ඒකට සහජ හැකියාවක් තියෙන්න ඕනේ. අනික ඒක වගකීමෙන් කරන්න ඕනේ වෘත්තිය. ඔයාට පේනවනේ නර්මදාගේ ජීවිතේට මොන තරම් තර්ජන තියෙනවද කියලා. මම දන්නවා. මම ඒ වගකීම බාර ගන්න ආසයි. නර්මදක්වත් උදව් කරයිනේ. නර්මදා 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 මුළු වර්ණවිල ෆැමිලි එකට නර්මදාගෙන් තොර ලෝකයක් නෑනේ. මේ නිලා ඔයා නර්මදා පස්සේ යන පත්තරකාරයෙක් වෙන්න හිතනවා නම් ආයි මේ ගෙදර පැත්ත පලා තින්න එපා. ජුඩි ඇයි සොරි මම වැරදි දෙයක් කිව්වද? මෙයාට තේරුම් කරලා දෙන්න සුරෙන්. මෙයාට පත්තරේට ලියන්න ඕන නම් ඒකට වෙන විදියක් හිතන්න කියන්න. නර්මදාව නම් මේවට කාම ගන්න එපා. ජූඩි මම මේ ප්‍රශ්නේ විසඳ ගන්න. ඔයා මේකට මැදිහත් වෙන්න එපා. ඔයා විසඳන හැටි මම දන්නවනේ. ඔයාටත් ඉතින් හැමෝටම වඩා ලොකු නර්මදානේ. සුරි ඔයා ඕන දෙයක් කරගන්න. හැබැයි මේවට නර්මද පටල ගන්න ලෑස්ති වෙන්න එපා. නිල්හාන් ඔය දෙන්න ගෙදර යන්න. මම මේ ගැන කල්පනා කරලා බලලා 100ක්වත් කතා කරලා තීරණයක් ගන්න. උපදෙස් තමයි දෙන්නේ.
ඊට පස්සේ අපෝ මට මනමාලියක් වන්න කිව්වෙන්ද? තමුසෙ කොච්චර දේවල් කියලාද? ඒ තමුසෙ මෙන්න කියන්නේ. මූදින් එකම ආලුවද? එකෙක් නැනම් තව එකෙක් හොයාගන්න පුළුවන්. තමුසෙ මටම කොච්චර දේවල් කියලා දිනනවා? හරි අක්කා කියනකොට එහෙම තමයි. එවනට බින්ද තුන් කියන්නේ නරක මනුස්සෙක් නෙමෙයි. අනේ මොඳයි. මටත් එයාව ඕනේ. එවනට එයාගේ වැඩකාරියෙක් වෙන්න මට බෑ අම්මා. අනේ මන් දන්නේ. උඹලට මයි කුසේ ඉපදිලාව. මං හිතන විදිහට හිතන්න බැරි වුණා. උඹ මේ වෙලාවේ හරි තීරණයක් ගන්න ඕනේ මයි අම්මා. මට තනියම තීරණයක් ගන්න බෑ අම්මා. මට මල්ලිට කතා කරන්න ඕනේ. මොනවද එයාගෙන් අහන්නේ? මම මල්ලිගෙන් අහනවා ප්‍රියදසුන්ව වටවනේ දිට හදලා දෙන්න පුළුවන්ද කියලා. උඹට පිස්සුද රේවතී? කාටවත් එහෙම තව කෙනෙක් හදන්න පුළුවන්ද? ඒක තමයි. අනික යාට ජූඩිවත් එයාට ඕන විදිහට හදාගන්න බැරි එකේ. පිට මිනිස්සු කොහේ හදන්නද? අම්මා මම මොකද කරන්නේ අම්මා? මට ප්‍රියදසුන්වත් ඕනේ. හැබැයි මට ඒක වැඩකාරි වෙන්න නම් බෑ. මොනාලි කරන්න අම්මා? රේවතී කියන ජාතියේ මනමාලෝ හොයන්න ලේසි වෙන්නේ නෑ කැතලියා. ඔය කියන දරුවත් කොහොමටත් ටිකක් දරදඬු ගැති වැඩි ඇති. අනිත් පිරිමින්ගෙත් අඩු වැඩි තරමින් ඔය ගති ලක්ෂණ තියෙනවා. අපේ රේවතියගේ වැරද්ද අපේ මාත්‍ය. ගෑණියෙක් වුණහම උයන්ඩ පිහන්ඩ දන්නේ නැත්තම්, ගෙදර දොරේ වැඩ කටයුතු ටික කරගන්න තේරෙන්නේ නැත්තම් කොහොමද පවුල් ජීවිතයක් ගත කරන්නේ? මේ දේවල් මං ළමයින්ට කියලා දුන්නේ නැහැ කියලා අන්තිමට ඉතින් රට්ටුන්ගෙන් ලෝකයගෙන් බැනුම් අහන්න වෙන්නේ මට තමයි. කැතලියා මොකටද බැනුම් අහන්නේ? කැතලියා ඔය දේවල් උගන්වන්න කොයිතරම් මහන්සි වුණාද කියන තරම මං තරම් හොඳින් කවුරුවත් දන්නේ නැහැ. උන් ඒ දේවල් ඉගෙන ගත්තේ නෑ අපේ මහත්තයා. අන්තිමට දැන් ඉතින් ඒ වටත් විඳවන්න වෙලා තියෙන්නේ අපිට. දැන්මත් රේවතීට තේරිලා නැද්ද කැතලියා කියපු දේවල් නාහපකේ තරම? මොන දැන්වත් එයාට ඒව ඉගෙන ගන්න උවමනාවක් නැහැ. එයා හදන්නේ පියදසුන්ව එයාට ඕන විදිහට නම්ම ගන්න. බලාගෙන ගියාම ජූඩිගේයි අපේ එකාගේයි අතරම් ඇති වෙනසක් නැහැ. ඈ ජූඩිටත් ඕනේ චූටි පුතාව කොහොමරි එයාට ඕන විදිහට හරවගන්න. අනේ ඇත්තමයි. අපිට නිවනක් ඇත්තම නැද්ද අපේ මාත්‍යා? දරුවෝ ඉන්න දෙමව්පියන්ගේ හිතවලට නිවනක් කොයින්ද කැතලියා? මට වෙලාවකට හිතෙනවා අපේ මාත්‍යා මේ කිසි දෙයක් පේන්නේ නැති ඇහෙන්නේ නැති දුර පළාතකට අපේ මාත්‍යාත් එක්ක ගිහිල්ලා පිනක් දහමක් කරගෙන ජීවත් වෙන්න. සංසාර බැඳීම් වලින් එහෙම ලේසියෙන් නිදහස් වෙන්න බෑ කැතලියා. දැන් කොහොමත් ජීවිතෙන් හතරෙන් තුනක් අපි ගෙවලා ඉවරනේ. ඉතුරු ටිකත් ඔය දරුවන් වෙනුවෙන්ම ජීවත් වෙමු. Who are you? What is your relationship with Alia? Why are you searching about Alia? Yes. Her uncle is a minister. Please tell me the truth. Hello? Hello? Thank you.
කාලිය ඔයා කොහෙද ඉන්නේ මේ දැම්ම දැන් ඔයා මෙහාට එන්න ඕනේ විනාඩියක්වත් පරක්කු වෙන්න එපා මට නම් මුකුත් කියන්න එපා අනුන්ගේ ප්‍රශ්න වලින් ඔළුව පුරව ගන්න මට බෑ ඇස්කම් පියාගෙන ප්‍රශ්න වලින් ඇතුළ ආඩින්න පුළුවන් වුණාට මට එහෙම ඉන්න බෑ මම දැන් මේ ප්‍රශ්න වලට කෙලින්ම මැදිහත් වෙලා ඉන්නේ හරි දැන් කාගේද ප්‍රශ්නේ සුරේන්ගේද ජූඩිගේද නැත්නම් ජූඩිගේ තාත්තගේද නෑ ආලියාගේ එයාගේ මාමා කියාගත්ත කෙනෙක් මට දැන් ඉන්දියාවෙන් ඉඳන් කෝල් කෙරුවා අනේ මන්ද මාෂා මට නම් මුකුත් තේරෙන්නේ ආලියා මෙහාට ආවේ කාත් කවුරුත් නෑ කියාගෙනනේ අනේ මන්ද ප්‍රශ්න නැතුවට ප්‍රශ්න ඔය සේර මත ඇරලා දාලා මේ මිනිසුන්ට ඕනේ දෙයක් කරගන්න කියලා මම වාගේ පැත්තකට වෙලා ඉන්නවකෝ මටත් එහෙම ඉන්න තිබුණා මම මං වෙනුවෙන් විතරක් ජීවත් වෙනවා නා නර්මදාකි එන්ඩාලියා ආලිය මේ බලන්න මේ නම්බර් එකෙන් මට දැන් කෝල් එකක් ආවා මේ ටෙලිෆෝන් බොක්ස් එක නම්බර් එකක් මේ නම්බර් එකෙන් කතා කරුවේ ඔයාගේ මාමා කියලා කෙනෙක් මට ඇත්ත කියන්න ආලියා කවුද මේ ඔයා මෙහෙට ආවේ කාත් කවුරුත් නැහැ කියලා නේද නර්මදා කි මං අකිට බොරු කියලා නෑ අවුරුදු 20ක් විතර ඉන්දියාවේ හැදෙන වැඩුණ කෙනෙකුට අඳුරන අය අහල පහල අය ඉන්න විදියක් නැද්දක් කි මගේ හොඳම යාළුව මුන්නි සමහර විට මුන්නි යාගේ පිතාජීට කියලා මං ගැන විස්තර හොයන්න ඇති මම මුන්නිට වාගේ නම්බර් එක දීලා යාවේ ඒ කියන්නේ මේ පාරත් මට වාකියෙන් දෙ විශ්වාස කරන්න වෙනවද ආලියා අක්කි විශ්වාස කරත් නැතත් මං කියන්නේ ඇත්ත ආයේ කවුරු හරි කතා කරොත් එයාලට මං හොඳින් ඉන්නවා කියන්න මගේ නම්බර් එක එයාලට දෙන්න එපා ඇයි අක්කි හිතනවද මට චූටි බුවාලත් එක්ක ඒ ගෙදර ඉඳන් තව කෙනෙක්ගේ ෆෝන් කෝල් එකකට ආන්සර් කරන්න පුළුවන් කියලා ආලියා මං ඔයාට හැමදාම කියන්නේ ඔයා විශ්වාස කරන අයට බොරු කරන්න එපා කියලා විතරයි ඒක හරිම පවක් ඔයාගේ ඔය ඇස් වලට කඳුළු දීලා තියෙන්නේ අර පත්‍රකාරී කියලා හිතනකොට මට මහ පුදුම කේන්තියක් එන්නේ ජූඩි නර්මද මගේ හැම දෙයක්ම විනාශ කරනවා ගියානේ ඔයාට කොච්චර දේවල් කරන්න පුළුවන් කෙනෙක්ද ජූඩි ඔයා මෙහෙම ඇස් වල කඳුළු පුරවගෙන අඬන් ඉන්න ඕන කෙනෙක් නෙමෙයි මම මොනව කරන්නද ගියානේ මමට පුළුවන් හැම දෙයක්ම කරා සුරෙන්ට කිව්වා නර්මදට කිව්වා රණ්ඩු කරා තර්ජනය කරා ඒත් ඒ දේවල් වලින් හිතට තවත් ලඟුණා මිසක් වෙනසක් වුණේ නෑ ඔය වෙනුවෙන් තවත් වචන වියදම් කරලා තේරුමක් වෙන්නේ නෑ ජූඩි අපි ඉක්මනටම ක්‍රියාත්මක වෙන්න ඕනේ මට තේරෙන්නේ නෑ ගිහානේ අපි ඔය පත්‍රකාරිව සුරෙන් ගෑස් වලින් අවුරුදු දෙක තුනකට ඈත් කරවන්න ඕනේ ජුඩි කොහොමද අපි එහෙම දෙයක් කරන්නේ ජුඩි ඔයා මාත් එක්ක බලද්දී තාම පොඩි බබෙක් අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්ද අපි ඔය පත්තරම් මණ්ඩිව අවුරුදු තුනකට විතර හිරේ යවමු ඒකට ඕන තරම් ක්‍රම තියෙනවා ඔයාගේ වචනේ විතරයි මට ඕනේ හෙටම උනත් මට වැඩේ කරවන්න පුළුවන් එපා ගියානේ මං ඒ වැඩවලට ආස නැහැ ආ එහෙනම් ඉතින් ඔය විදිහට ඔයාට හැමදාම අඬාඬ ඉන්න වෙයි සුරේන්ගෙන් නර්මදාව ඈත් කරවන්න ඔයිට වඩා ලේසි ක්‍රමයක් නැද්ද ගියානේ හරි තියෙනවා ඒකට කියන්නේ කපන්න බැරි අත සිඹීමේ තියරිය කියලා හැබැයි ඉතින් ඒකට පළවෙනි එකට වඩා ටිකක් වියදම් වෙයි හොඳේ
සුරෙන්ගෙන් නර්මදාව ඈත් කරවන්න පුළුවන් නම් ඒකට කොච්චර වියදම් ගියත් කමක් නෑ ගිහන්නේ. අපි ওই පතරම්මන්ට මොකක් හරි ස්කෝල් එකක් දීලා කොහේ හරි ඈත රටකට යවමු. ඉවරයිනේ. That's good idea ගිහන්නේ. ඔයාට කොහොමදනේ උම අදහස් එන්නේ? හ්ම්? ඒවට කියන්නේ born talents කියලා දිය. මේව උපතින්ම ආපුව හොඳේ. අපි ඒක කරමු. ඩැඩිට කියලා එහෙ සිංහල සංගමේ වසරේ එඩිතරම ජනමාධ්‍ය වේදිකාවේ තෝරලා අපි යවමු යව ලෝක මතේ. එහි ගියාට පස්සේ ඔයාගේ ඩැඩි එයාගේ සැපතුක් හොඳට බලාගනීනේ. හරි. දැන් ওই කඳුළු පිහදාගෙන hina වෙන්නකෝ. ඔයා නම් ඇත්තටම හොඳ යාළුවෙක් ගියානේ. Thank you so much. මේ පාර නම් අපිට ලොකු වාසියක් වෙන්නයි යන්නේ. තොගේට සාරි ගද්දි එකක් උනේ රුපියල් 410යි. Made in India කියලා මේ වගේ ලේබල් ගහලා එකක් රුපියල් 1500ට දීගහමු. 1000ට දුන්නත් පාඩු නෑනේ. ඉන්දියන් සාරි මෙහි ගොඩක් ගණන්ද බඩී බෝ. ඉන්දියන් නෙවෙයි. කොහේ හරි පිටරටකින් එන කුණු ගොඩක් උනත් කමක් නෑ. මේවා පෙරටින් මිනිසුන්ට හරි ගන්න. එහෙනම් එහෙම නෑ. ඒ රටේ කට්ටියට වටින්නේ ඒ රටේ අය හදන දේවල්. ඒ වුණාට ඉතින් චූටි නෝනට ඒ රට හරියෙ නැති හින්දා චූටි නෝන මෙහෙට ආවේ. අපේ රටේ මිනිසුන්ටත් ඉතින් පිට රටින් එන ඕන කුණු ගොඩක් වටින හින්දා චූටි නෝනවත් මේ ගෙදර අය බාරගත්තා. උඹට තියෙන අපේ නංගිට දෙවිනි වෙන්නේ නැති කට. රේවතී නෝනයි මමයි පුංචි කාලේ ඉඳලා මිතින් හැදුනේ එකටනේ. මේක හින්දා වෙන්නේ නැති යමුන නෝන. පේනව නේද ආලියා? රේවතී නෑන්දට වෙලා තියෙනදී. ළමයාත් කොහොම හරි ගෙදර දොරේ වැඩ ටිකක් ඉගෙන ගන්න වෙනවා. එහෙම නැතුව මේ රටේ ජීවත් වෙන්න බැහැ. දාදිමට කුසිය වැඩ කියලා දෙනවා බඩී බුව. නිකන් ඉන්න වෙලාවට මගේ වැඩටත් උදව් වෙන්න. මේව ඉගෙන ගත්තට අපතේ යන්නේ නැහැ. ඒක තමයි. යමුන නෝනටත් ඉතින් හොඳයිනි පඩි නැති සේවිකාව. නිරෝම මං උඹේකට වහන්නද නැත්නම් උඹ කට වහගන්නවද? මම හවන්නම් කිටි. අන්නේ දෙන දෙයක් රෝමානංගිගේ බතට බොන්නේ කඳුළුමයි ඌරු එකල පවට දෙන්නේ කවදාද පඩියක් මගේ අතට හනේ දැන් නම් ඉන්නේ යන්නේ නමන් නැති කමක අයියෝ වෙදගුරු ආ මොකෝ ප්‍රබන් මාත්‍යා වැඩක් නැහනේ තමුසේගේ මේ හෙලවුසු මෙලෝ යකෙක් ගන්න බඩු සේරම රිට බොරු කියන්න එපා ප්‍රබන් මාත්‍යා මගේ බඩු ටක්කෙට වැඩ ප්‍රබන් මාත්‍යා සල්ලි ටික ඔක්කොම අරගෙන මට ගොලේ වහන්න යදන්නේ නේ ඕමා කැත වැඩ ප්‍රබන් මාත්‍යා ෂිකේ මම අර බස් වල තෙල් බෙහෙත් වික කාලේවත් මෙහෙම අහේනියක් නම් උනේ නේ දැන් නම් ඉන්නේ යන එන මන් නැති කමක යන්නේ න මන් නැති වෙලා දිනේ තමුසෙට නෙවෙයි ඔයි මට මං ඉන්වෙස් කරපු සල්ලි අන්තිමට සල්ලිත් නැ සනීපත් නැ මේ ප්‍රබාත් මාත්‍යා මට ඔය වෛද්‍යකන් ශාස්ත්‍රයේ වගේම ගුරුකන් ශාස්ත්‍රයේ තොඳට පුළුවන් එරල් කවුරු හරි මට හරියට දිව කළොත් දවස් තුනෙන් මම පිස්සුවටලයි පස්සම නැහැ මේ ගුරු කලබල වෙනවනේ කනක මේ වල මංගු මේ දැන් මේවයි වෙද ගුරු
අපි දැන් මේක හොඳින් කරන්න බැලුවනේ. හ්ම්? කො හරියද? නෑ. හරි ගියේ නෑ. මචං. හ? ගුරු. හ? අපි හොඳකන් ඔක්කොම පැත්තකට විසිකලා ගාමු ගේමක්. හ්ම්? මලට බෑ සංගවන්න මල වටා රැඳි සුවඳ ගඟට බෑ නවතන් ගලන නිල් දිය සලු නුඹට බෑ රවටන් නුඹට පෙමි කර දැස් හදවතක් තියාගෙන එපා නෑ වගේ කවියද මං කියවට කමන්නේ ඔය කවිය කොතනකවත් තව නෑ සුරේ ඔක බහැර දෙන්න අපේ ජීවිතය අහඹු සිදුවීමකටවත් ඉඩක් නැද්ද නර්මද මම මෙතෙන්ට ආවේ ඔයා ඉන්නව දැකලා නෙමෙයි එක අහඹු හමුවීමක් තමයි අපේ ජීවිත මෙච්චර වෙනස් කරන්නේ මං ආයෙම හම්බ වෙන්න දෙන්න තියන්නේ. නිල්හාන් වෙනුවෙන් ඉල්ලීමක් කරන්න තියෙනවා. මොකද්ද? එයාට තෝණිලු ඔයා වගේ ජර්නලිස්ට් කෙනෙක් වෙන්න. ඒකට ඔය ගෙදරේ කොමනක් ඉඩක් තියෙන එකක් නෑ. මං කල්පනා කරලා බැලුවා. මටත් හිතෙනවා නිල්හාන් කැමති පැත්තකට යන්න ඉඩ දුන්නා නම් හොඳයි කියලා. හැදෑරීමක් නැතුව මොනවා කරත් තේරුමක් නැහැ. එයාව මාස් කමියුනිකේෂන් කෝස් එකකට දාන්න. එයාට එයාව බාර ගන්න පුළුවන්ද? එයාට කියන්න මාව හම්බෙන්න කියලා. Thank you නර්මද. ඔයාට කියන්න තව දෙයක් තියෙනවා. ආලියාගේ ආච්චිහ ජීවත් වෙනවා. ඒ කියන්නේ එයා මට කියලා තියෙන බොරු. මම මුලින්ම කිව්වනේ අපේ මොන හරි දෙයක් හංගනවා කියලා. ඒ හැම දෙයකම විස්තර මට හිතාන ඉද්දම හම්බ වෙයි. මා ආලියා ගැන හොයන්න මගේ කෙනෙක් ඉන්දියාවට යවල තියෙනවා. එයා ලංකාවට ආපු ගමන් මාව හම්බ වෙනවා. එහෙමනම් ඒ ප්‍රශ්නේ මගේ හිතින් මං අයින් කරගන්නවා. ධර්මද. ඒ පරමකත්. එයා උපදෙස් පිළිපදින්න කියලා මං හොඳ පාඩමක් ඉගෙන ගත්තා. මගේ උපදෙස් පිළිපදින්න ගිහි? ඔව්. ඔයා කිව්වනේ මට ජූටිට ආදරය පෙන්වන්න කියලා. ආදරය පෙන්වන්න කියලා හිතාගෙන මං එයාට තෑග්ගක් කරන් ගියා. එයා මට එයාගේ ආදරේ තරම් පෙන්නුවා. මට තේරෙන්නේ නැහැ සුරේන්. ජීවිත ඔයාලගේ. සතුටින් ඉන්න ඕනි ඔයාලා. ඔයාලා කැමති විදිහකට සතුට හොයාගන්න. මා ඔයාලගේ ජීවිතවලට බාධාවක් කරගන්න එපා. අවුරුදු 44යි. හෙල සිරිත් විරිත් ගරු කරන ආනේ අම්මෝ. එයා හරියන්නේ නැහැ, හරියන්නේ නැහැ. මදේ ඇවිල්ලා හිටපු සිරිත් විරිත්කාරයා. සැමියා බිරිඳගේ දෙවියයි කීකෙ. වෙනේ කපල. බොදු කොවි වැදගත් කවුලක බිතාන. අයි මොකෝ? නෑ මම බැලු එකපාරට මොකද මේ පන් රස මතක් උනේ කියලා. ඔක්කොම හරියන්නේ නැහලු. මට හිතෙනවා මං නතර වෙන්න හොයාගත්තේ මට නතර වෙන්න හොඳම තැන නෙමෙයි කියලා. ඒ හින්දා කොකටත් සූදානම් වෙමින් ඉන්නේ කොහොඳයිනේ.
ඒක ඇත්ත. ඒ වුණට කමන්නේ නිකමට වගේ කුසී පැත්තකට යනවා. හ්ම්. උයන්න පියන් ඉගෙන ගත්තට අපත යන්නේ. උයන්න පියන් ඉගෙන ගන්න පුළුවන්. කුස්සියට ගියාම රෝමගේ පාට් නිවසන්න බැරි අක්කා. තන්තනයි. අම්මා හෙට උදේට කිරිබත් හදන්න වෙයි. ඒ මොකදද? හිට අම්මගේ පුතා මුලින්ම ජොබ් එකකට යන දවසනේ. හිට ජොබ් එකකට යන දවස? මොකද්ද යන්න හදන ජොබ් එක? මං කැමතිම රස්සාවට මාමි මාව දාලා දුන්නා. ආ මොකද දැන් තමුසේ කැවැත්තෙම කරන්නේ රස්සාව? කියන බලන්න. මං හිටින් නම් පත්තරේ වැඩට යනවා. විශේෂාංගලිකේ කැටියට ට්‍රේනින් වෙන්න. මොකක්? අක්කා මේ තමයි බැලි පතරේට යන්නේ නේද? තමුසේට ඇහෙන්නේ නැද්ද අක්කා? නිල්හාන් මේ ඔයාට ওই රස්සාව හරියන්නේ නැහැ. ඒ? ඒ? ඒක කියනවා තමුසේට ওই රස්සාව හොයලා දුන්නේ නාග කන්‍යාව නේද? නර්මදාක්කි මට කරන්න උදව්වක්. අක්කා මේ නිල්හාන් එක එක අයට ගැළපෙන ජොබ් තියෙනවා. නර්මදාට පත්තර රස්සාව හරියට ඔයාට ඒක හරියන්නේ නැහැ. ඒක කිදුවා. අම්මෙක් ඉන්නවා තාත්තෙක් ඉන්නවා පවුලක් තියෙනවා. මම මාමිත් එක්ක කතා කරලා තීරණයක් කරන් ඉවරයි. අක්කා පේනව නේද තින ප්‍රේක්ෂකම? හ්ම්? එනකෝ. එනකෝ. දුරේ කෝල් කරලා කියන්න. එතකොට තමසිට දෙයි හොඳ ජොබ් එක. අනේ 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 පුංචි නැන්දිලා කියන්න බා. අනේ අම්මා අම්මා කියන්නකෝ පුංචිට. මොන දෙයක් කරගන්නවද? තමසේ ජීවිතය ගැන තීරණ ගන්න අම්මා කෙනෙක් ඉන්නවා කියලා හිතාගෙන නෙවෙයිනේ මට කියන්න පවුවා. ඇයි මොකද්ද ප්‍රශ්නේ? සුරේට දැම්මම ලැස්තලා එන්න කියනද? අනේ මේ තමසිතෝද අපි මල්ලිට කතා කරන්නේ ප්‍රශ්න කියන්නේ විතරමයි කියලා. මම මලීට කෝල් කරලා යගේ සුදුක් අහන්නේ. දැන් ෆෝන් එක අහන්නත් සතුටයි. සුරේ මෙන්න ඔයාගේ පොඩි අක්කා. ඔයාගේ සුදුක් අහන්න කතා කරනවා. ඔය පොඩි අක්කා. හා පොඩි අක්ක තමයි මේ. තමුසේ මේ මොකද කරන්නේ නැතන්නේ? මොකද පොඩි අක්කා? තමුසේ මොකටද අපේ නිල්හාන්ව නර්මදා ළඟට යවන්න හදන්නේ? පොඩි අක්කා නිල්හාන් කැමති එකට මටත් ඒකේ පේන තරම් වැරද්දක් නැහැ. හප්පෝ තමුසේට ඉතින් නාග කන්‍යාවගේ කිසිම වැරද්දක් පේන්නේ නැහනේ. මේ මල්ලි නිල්හාන්ට ওই මිනිසුන්ගෙන් ගුටි කන්න වෙන රසව ලෝන්නේ නැහැ. තමුසේ මේක වහාම නතර කරනවා. හරි? සුරින් ඔයා හදන්නේ නිල්හාන්ව නර්මදා ගාවට යවන්නද? ජූඩි අපේ පවුලේ ප්‍රශ්න අපිට විසඳගන්න ඉඩ දෙන්න. අය කියන්නේ මොකද කිව්වේ? ඔයාගේ පවුල? එතකොට මං කවුද? මං ඒ පවුල කෙනෙක් නෙමෙයිද සුරේ? මං දැම්මම ආන්ටිගෙන් ගිහින් අහන්නම්කෝ. මං ඒ පවුල කෙනෙක් නෙමෙයිද කියලා. ජූඩි අම්මට මේ තියෙන ප්‍රශ්න හොඳටම ඇති. එයාගලට ප්‍රශ්න දාන්න එපා. හරි සුරේ. මං ගියනම් ආන්ටි ගාවට නෝ ආයෙන්නම්කෝ. ඔයා නිල්හාන්ව නර්මදා ගාවට යවන එක නතර කරන්න. ඒ වගේම ඔයා නර්මදා ගාවට යන්න එක නතර කරන්න. ඔයා යන්නේ දෝ ප්‍රේමයක්. චූටි පුතා කොයි වෙලාවේද ආවේ? මට වාහනේ එනව සද්දයක් වුනේ නෑනේ පුතා. ඇයි මොකද රත්තරනේ? මට බෑ අම්මා තවත් චූටිත් එක පවුල් කන්න.
මට එයාගෙන් වෙන්න ඕන. ඇයි? මොකද රත්තරනේ උනේ? මොකද කියන්නකෝ? මිනිහෙක්ව තේරුම් ගන්න බැරි ගෑණියෙක්ගේ වැඩක් තියනවද? මම මේ දුක කොයි කාලෙකින් ඉඳලා විඳවනවද? කොච්චර හොඳින් ඉඳගෙන හැම වෙලාවෙම මාව සැක කරන තමුසේ ආවද? අනේ අනේ තමුසේ මාර වැඩ තමයි කරන්නේ නේද? මේ තමුසේ අපේ නිලහන්ට පාඩු ඉන්න වෙනවා. තමුසේට හැම දෙයකටම ලොකු වර නාග ගන්න යවි නේද? රේවති බදනම් මගෙන් කනවා හඳ කුටියක් ඈ. මම නෙමෙයි කුටි කන්නුනේ මෙයා. මෙයා මේ විදියට හොර පූසාගේ මාර වැඩ කරන්නේ අම්ම දන්නේ නැණි. ජීවිතේ හැමදේ අම්ම කඩා වෙනට පස්සේ කෙනෙක් ඉදිරි වෙන තමන්ගේ අම්මා මට අම්ම ගාවට ඇවිල්ලා හිතේ දුක කියන හිත නිදහස් කරගන්නවත් පිළන්නේ නැහැ අම්මා. නිල්හන් ජනමාධ්‍යවේදී කියන්නේ ලෝකේ අනිත් අයට වඩා පියවරක් දෙකක් ඉදිරියෙන් ඉන්න ඕනි කෙනෙක්. ලෝකේ වෙන දේවල් අනිත් අයට කලින් එයාට දැනෙන්න ඕන. මේක ජීවත් වෙන්න කරන රස්සාවක් නෙමෙයි සමාජ වගකීමක්. ඇයි බය වුණා? බය වෙන්න ඕනි තමයි. බය වෙන්න ඕනි තමන් දින දේ ගැන තමන්ට වගකීමක් නැත්නම්. තමන් ලියන දේ රටටත් ලෝකයටත් යහපතක් නැත්තම්. මල් ලියන දේවල් නර්මදාක් කිට පෙන්නන්න. ඔයා මගේ අඩුපාඩු හදන්න. මුල්වකම වුණේ මට එක කරන්න පුළුවන්. හැබැයි හැමදාම බෑ. මට ඉගෙන ගන්න පුළුවන් වෙයි නේද කී? අනිවාර්යෙන් පුළුවන්. මං ඔයාට කියවන්න පොත් දෙන්න. ඒක කියවන්න. මං ඔයාගේ මාමෙට කියලා ඔයා මාස් කමියුනිකේෂන් කෝස් එකකට දාන්න. මූලික හදෑරීමක් නැතුව ඔයා මේක කරන්න ගියොත් ඔයාලට වරදින්න පුළුවන්. අක්කේ ඔන්න ඔයාට අද ජනමාධ්‍යවේදී මූලික සංකල්ප ඉගෙන ගන්න පුළුවන්. අද මෙයත් එක්ක තියෙන ගනුදෙනු නැන්නේ මම මේ නර්මදා කියමෙන් නා මට ඒක පේනවා. දැන් තමුසේද තමුසේගේ මාමිගේ මෙයාගේ එෆෑකට කපු කප කරන්නේ. ජූඩි ළමයි එක්ක කතා කරන්න ඕනි දේවලුත් තියෙන එපා දේවලුත් තියෙනවා. චුට්ටක් විතර කතා කරන්න. ගිහානි මෙන්න මෙයා මට කතා කරන්න ඕන විදිහ උගන්වන්නේ නේද? මේ හලෝ මම මේ කතා කරන්නේ මගේ හස්බන්ඩ්ගේ අක්කගේ පුතාට. අපේ පවුලේ කතාවලට මැදිහත් නොවි පොඩ්ඩක් පැත්තකට වෙලා ඉන්නවද? ජූඩි අනුන්ගේ පවුල් කඩනායට කොහෙද ජූඩි? පවුල් වල කතා බහ තේරෙන්නේ. මේ හලෝ ඔයාට ඇත්තටම වෙන වැඩක් ඇත්තෙම නැද්ද? කොයි වෙලෙත් සුරෙන්ගේ පවුල එක්ක මෙල්ලෙන්නේ? නිල්හන් ඔයා දැන් මෙතන යන්න. මට මෙයාලට උත්තර දෙන්න තියෙනවා. නිල්හන් හොඳට මතක තියාගන්න නිල්හන්. ඔයා මෙයත් එක්ක එකතු වෙලා වැඩ කරන්න ගත්තොත් ආයි අපේ ගෙදර දිහා හැරිලවත් බලන්න තහනම්. තේරුණාද? මැඩම්ලා දෙන්න මාත් එක්ක ඉඳගෙන මෙතන කෝෆි එකක් බොන ගමන් කතා කරනවද නැත්නම් ওই විදියටම කතා කරනවද? නර්මදා මට ඔයත් එක්ක වාඩි වෙලාවත් හිටගෙනවත් කතා කරන්න දෙයක් නෑ. මට මෙච්චරයි කියන්න තියෙන්නේ. ඔයා හිතන් ඉන්න කිසිම දෙයක් කවදාවත් සිද්ධ වෙන්නේ නෑ. බොරු අහිංසක මූණ දාලා සුරෙන්ගේ ෆැමිලි කයව අල්ලගත්තට කවදාවත් ඔයාට මගේ සුරෙන්ව උතුර ගන්න හම්බ වෙන්නේ නෑ. අන්න ඒක විතරක් හොඳට මතක තියාගන්න.
ගිහින් එන්නම් මඩ. මට ඔය හිස් කතා අහන්න වෙලාවක්. දැන්නම් බලන් හිටිය හොඳටම ඇති ජූඩි. ඔයා මොනා හරි කරන්න නැත්තම් මට හරි සිද්ධ වෙනවා යමක් කරන්න. පුතා ඊයේ අම්මව හම් වෙන්න ගියා කියලා අම්මා කිව්වා. ගෙදර ගියා කියලා අම්මා එක්ක වචනයක් නිදාසේ කතා කරන්නේ නැහැ තාත්තා. අර කවකටු පෙට්ටි දෙකෙන් එකක් කොයිලා හරි පැටලෙන්නමයි බලාගෙන ඉන්නේ. අම්මා ඊයේ රෑට කෑම කාලත් නැහැ පුතා. පුතා කියපු දේවල් වලට අම්මගේ හිත හොඳටම රිදිලා. පුතාට හොඳට දැනුම් තේරුම් තියෙනවා. ඔය ජූඩි ළමයාගේ ප්‍රශ්න අද ඊ ආපුවා නෙමෙයිනේ. මොනම දේ වුණත් පුතාට දරාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඔයාට වෙන්වීමක් ගැන හිතන්න විදියක් නැහැ. ඉවසලා ඉවසලා බැරිම තැන තමයි තාත්තා මං අම්මා ගාවට ගියේ. මිනිහගේ ජීවිතේට තමන්ගේ බිරිඳගෙන් සැනසීමක් නැත්තම් ඒ ජීවිතේ මොකටද තාත්තා? මට පුතා කියන දේ නොතේරෙනව නෙමේ. එකපාරක් කලබල වෙලා ගත්ත තීරණයක් හින්දානේ මෙච්චර මේ විඳවන්නේ. ආයෙමත් එහෙම කලබල වෙලා තීන්දු තීරණ ගන්න එපා. දැන්වත් ඉවසීමෙන් කටයුතු කරන්න. අංකල් පුතාට උපදෙස් දෙනවා වගේ. අංකල්ද මෙයාට උපදෙස් දුන්නේ නිල්හන නර්මදා ගාවට යවන්න කියලා. පත්‍ර රස්සාව ඉගෙන ගන්න. ඔයාට නිල්හාන යවන්න ලංකාවේ ඉන්න එකම ජර්නලිස්ට් නර්මදා විතරක් වුණා නේද? මට මේක ප්‍රශ්නයක් නොවේද තිබ්බ සුරේ? නිල්හාන්ගේ අනාගතේ බාර දෙන්න සුදුසුම කෙනාට තමයි මං එයාගේ අනාගතේ බාර දීලා තියෙන්නේ. නිල්හාන්ගේ අනාගතය විතරද ඔයා යාට බාර දීලා තියෙන්නේ සුරේ? ජුඩි නරුවනේ ඔක නවත්ත ගනිල්ල. මං නිල්හාන්ට කියන්නම් ඔය රස්සාවට ගිහින් ඉන්න කියලා. තාත්තා එහෙම කරන්න ඕනේ නැහැ. මෙයා හින්දා මොකටද අපි නිල්හාන්ගේ අනාගතය අඳුර කරන්නේ? මොකද්ද උඹලගේ මේ ජීවිතේ? එක මොහොතක් සන්තෝෂෙන් ඉන්න බැරිද? ඈ කොහොමද එහෙම කරන්නේ අංකල්? මෙයා හැම වෙලාවෙම කරන්නේ මගේ හිත රිද්දන එක. මට නම් පේන්නේ ඔය දෙන්නව කොහේ හරි හොඳ උපදේශනයකට එක්ක යන්න වෙනවා කියලා. අංකල් කියන්නේ මගේ මොලේ හොඳ නැහැ කියලාද? එක්කෙනෙක් නෙමෙයි දෙන්නගම මොලේ හොඳ නැහැ. එක මොහොතක් සතුටින් සමාදානෙන් ඉන්න බෑනේ. වෛරක්කාරයෝ වගේ මරා ගන්නමයි බලන්නේ. මේව බලන් ඉඳලා තව ටික දවසකින් මටයි පිස්සු හැදෙන්නේ. මොකද්ද ඉන්න විදිය? අයි මොකද්ද මේ ඉන්න විදිය තියෙන වැරද්ද?
කැන් ළමේ ගිස්තෝප් වලලා කකුල් හොම උඩ තියාගෙන ඉන්නවද? අම්මා! ඉපිදසුන්. මම මේ ඉන්නේ හැමදාම මං ඉන්න විදිහට තමයි. අන්තක අපේ ගෙදර මං ඉන්නේ මට ඕන විදිහට. මං කකුල් උඩ දාන් හිටි අපේ ගෙදර අපිට ඇටි අපේ පුටු උඩ. නේද ඔයාලවලු නෙමෙයිනේ. හේවති. අම්මා! මෙයාට අද කියලා දෙන්න ඕනේ මගේ සහකාරිය ගැන. මෙයා හිතන්නේ කසාද බඳින්න ඉන්න ගෑණි මගේ වැඩකාරියක් වෙන්න ඕනේ කියලා. අම්මා මට නම් එපා මෙහෙම මොනුසෙක්. මේ මෙච්චර දවස් ඔයා කිව්වනේ ඔයාගේ සහකාරියකින් වමනන්ද බලාපොරොත්තු වෙන්නේ කියලා. එහෙනම් මම දාගන්නවා. මම මගේ සහකරුවගෙන් බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා. ප්‍රීවති ඇති දුවේ ඔය ඇති ඇති. අම්මා ඉන්නකෝ අම්මා. මෙයාට මෙවුව කියලා දෙන්න ඕනේ. මුලින්ම මගේ සහකරුවා හිතන්න ඕනේ එයාගේ ඉෂ්ට දෙවතාවිය තමුගේ බිරිඳ කියලා. අනිත් එක එයාගේ ඔක්කොම වුණා එපාගම් හොයලා බලන්න ඕනේ. ගෙදර වැඩ කරන්න වැඩකාරියක් ගන්න ඕනේ. එහෙම නැත්නම් නෝනායි මාත්ේ දෙන්නම එකතු වෙලා තියෙන වැඩ ටික සමගින් කර ගන්න ඕනේ. බෑ වුණද? ඔතන ආගෙන ඉන්නවා. මං කියපු දේවල් ටික. ඉතින් අතරනේ අම්මා ඇති. දැන් ඔය ළමයා තියන්න. යන්න දැන්. නෑ අම්මා. කාර කතා කරන්නේ. එයා හරි අවංකයි. ඒ අවංකමට මං කැමතියි. ගෑණිගේ අඩුපාඩු හදන්න පුළුවන්. හෙත් අවංකකම කියන එක හදා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. රේවති. අපි ඔය අඩුපාඩු ටික හදාගමු. බෑ බෑ බෑ. මම මගේ කිසිම දෙයක් හදාගන්නේ නෑ. ඔයාට ඕන නම් ඔයා මට ඕන විදිහට හැදෙන්න. අක්කා! අම්මට පුළුවන් නේද? රේවතිගේ ඔය වැඩ ටික හදලා දෙන්න. දැන් ඔය ළමයා මෙතන යන්න. आश्रमेकट गया जीवत वेन ये तो कुट मामा ए मगे अम्मगे आया या पोडी काले मा मुंबई वेलट गया मांगे आव मगे जीवितेट में देखलती इन्ने एक मेक पा रही तो कुट याला नर्मदा के वगैरह इस तरह नहीं මං යාලට දීලා තියෙන්නේ නර්මදාක්කගේ නම්බර එක. මං ඔයාලට බොරු කිව්වේ නෑ චාචු. මට මගේ එහේ නානි කියපු විදියටමයි මං කිව්වේ. චාචු බොරු කාරියක් දිහා බලන විදියට මං දිහා බලන්න එපා. එතකොට කොහොමද ඔයාගේ අම්මයි තාත්තා? ඒ දෙන්නගෙන මට තියෙන්නේ මතකයක් විතරයි. ඒ දෙන්න මාව පොඩි කාලෙම නානිට බාර දීලා ගිහින්. එයාලා ගියේ කොහෙද කරන්නේ මොනවද මුකුත් මම දන්නේ නැහැ. එතකොට යා මෙහෙට ගිනත් ගගේ පා කරපු අලු මුට්ටිය එක කාගෙද? එපා චාචු මාව තවත් රිද්දන්න. ඔයාලට මාව පිළිගන්න මං ඔයාගේ අයියාගේ දුව වුණාම විතරක් මදිද? ඒ හින්දා තමයි ඔයා තාමත් අපි ගාව ඉන්නේ. මට මෙහෙන් යන්න වෙයිද චාචු? ඔයා අසරණ වෙලයි ඔයාගේ අයව හොයාගෙන රටකින් රටකට ආවේ.
එහෙම කෙනෙක්ව එලව ගන්න තරම් අපේ පවුලේ ඉන්නේ හිටපිට නැති අය නෙමෙයි. චාචු දාදටයි දාදිටයි මම බොරු කිව්වා කියලා කියන්න එපා. නර්මදා කිට. යා මේ හැම දෙයක්ම දන්නවා. චාචු මම්මගේ පිතාජීගේ ආදරය හිතේ හැටියට ලබන්න පින් කරලා තිබ්බේ නෑ. ඒ මට ඒ ආදරය චාචුගෙන් ලැබෙන්න ගත්තා විතරයි. ආයේ මගෙන් ඒ ආදරය උදුර ගන්න හදන්න එපා චාචු. සොයා යන්නේ දෝ ප්‍රේමයක්. අනේ ලොකු නෝනා, නෝනාගේ සුපිරි බෑනා, හීන ගොන්නක් පෙන්නා, මාර්ගයමක් මටත් දුන්නා. නැගිටිනවා නැගිටිනවා නැගිටිනවා. ඔයේ නැගිටින්නද ලොකු නෝනා? නැගිටින්න හදන හැම වෙලේම මොකෙක් කරේ ඉඳලා කකුලෙන් ඇදලා දානවා වලට. දසරේ ලොකු නෝනාගේ සුපිරි බෑනා. යමුනා දැන් මොකද හිට වෙලා තියෙන්නේ? අනාද වෙලා උන් හිටි දෙන්නේ නැති වෙලා ලොකු නෝනගේ බෑනා මට සතයක් නොදී මගේ ශ්‍රමයයි මගේ සාහස්ත්‍රයයි ඔක්කොම හොරකම් කරනවා ලොකු නෝනා. මට සත පහක්වත් දුන්නේ නැහැ. යමුනා ඔන්න අහගන්නවා මේ මිනිහගෙන්. යම්මා මගෙන් නෙමෙයි මේ මිනිහගෙන් අහනවා. මොකද? අනේ බිම්බර නෝනා, ප්‍රබාත් මහත්තයා මාව මෙහාට එක්කගෙන ඇවිත් මට සත්‍යයක්වත් නොදී මගේ වැඩ ගන්නෝ. මගේ අම්මා කාලද බීලද? අනේ උන්දට යවන්න මට කීයක්වත් දෙන්න නෝනා? මං ගාව සල්ලි නැහැ. අනික මං කියලා තමයි මෙහාට ආවේ. ඒවා ප්‍රබාත් එක්කම බලා ගන්න. අනේ ලොකු නෝනා, යමුනා උඹට හිතපක්කුවක් කියලා දෙයක් නැද්ද? උඹේ මිනිස්සයා හින්දා නේද මේ මිනිස්සයා මේ කඳුළු වගුරන්නේ මෙතන? හිතයි පපුවයි දෙකම තියෙනවා. ඒත් සල්ලි නැන්නේ. මුල්ලටත් හොඳ පාඩම්. හොයන්නේ බලන්නේ නැතුව මේ වගේ මිනිස්සුත් එක්ක වැඩ කරන්න එනවට. ඉන්නවා හුම් ටිකක්. අනේ. ප්‍රබෝ? ඔන්න කියන්නේ මමත් අම්ම කෙනෙක්. දරුවෙක්ට තමන්ගේ අම්මට සලකන්න නොලැබෙනකොට දැනෙන අසරණකම මට හිතාගන්න පුළුවන්. මීට වඩා යමක් කරන්න මට ඕනකම තියෙනවා. ඒ වුණත් මට කරන්න විදියක් නැහැ. හා. මේක අම්මට යවන්න. ඊට පස්සේ ඔය ප්‍රශ්නේ මේගොල්ලොත් එක්ක කතා කරලා විසඳ ගන්න. තමුන්ට හිතට හිතෙන විදිහට මෙතන වැඩපළ කරගෙන ඉන්න නොලැබෙනවා නම් ඔය අඩුම කුඩුම ටිකක් අරගෙන යන එකනේ තියෙන්නේ. වාසනාව. මේ මේ මේ. කවි උන්නේ. කවි උන්නේ. දස් මාව මගහැරලා යන්න එපා නර්මද. මගේ හිතේ තියෙන දේවල් කියන්න කලින් මට නෑ.
amma gawat giyat e gedara man wenin ammata wen karanna kaalayan ne man oya kiyen dewal ahagena inne aaliya gane oya hoya gane thiyena serma dewal ætta e apita boru kiyala thiyena tamai eth e ape ayyage duwa ehema unath netath e lamaya ahinsaka lamayek eya me ævilla thiyenne aadaraya jeevithaya hoyagena eyata udaw karanna eka pina Mata air tawa dia kian netino. Menjudi ganti gosen netir negeru. Eka mata dalak air nek bebe. Hebat Eka kondra mata ketia kan. Orang judi ganti gosu naik kila, mang ayah wala kerini nih. Mata magi amma itu apa Eka thani mujiwat dene bulu. Kondra mata ketia kan sore. Adoya otan ini judi hinda. Mata dan mitra batin agak mangnya. Mam mitra netawa ini magit jiwit ya gusar dia lah. Mata ayat magit jiwit ya oni. Mata ini kianat erinne. Mata kianat ini judi pauki lebih terai. Berada mam pauki lah itu netdenar muda. Kau mata batne. Oya oya agi atma rata kami aramunu ini. Oya agi terak neme. Agi batay hitup agi jiwit awal kara. Mata ikan itu ini tarak. Narmada? Mang kami ini tawat gaya ini dukki dina dakin. Oya hitan depan, hamba gaya ini ekte mang maki duka daraga ini shakti akti ina kira. Misalnya ini Judy. Ia kayak gahala denggal luar tamaya podi daru ek. Mang kami ini oya ayah ta sadar nek kerna. Anak ikan ini mawe hitu akin mana? Mang kohit mak kami ini. Kianne ne, ayah mom mam boru kianwa kila kianne. Anak ni pa, mandan no ayah boru kianne kila. Nenilhan, mang muat boru kera, magi cahcutat boru kera. Man dadi tayt boru kela. Man boru kariyak. Aliyak ki, oya oya monadi kiyawan ni. Ette. Den mat mat ette kiyan nedu denne. India vela mat kaat kaurut nae kiwe boru. Mata he mage nani innawa. Mage he chaachut innawa. Enam, ayo apita boru kiyuwe. Oyala mawa bara nogani kiyala bayata. Mawa balaganna he kawuruth naha. Mage nani godak vayasai. Mage he chaachu tinne apin godak kaeta Mona unath oya apita boru kiyupeka werradi Aani ada attata ma una Aani man kiwe api okkotama kiyala denne boru thawase nan ma hera amma amma menna horu ahuna enda Kenapa? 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 Ken
මෙයා කවුද කියලා දන්නේ නැද්ද? මෙයා අපි ආලියක් කිනේ. මේ තරකාලයා තමයි එන්න බා මෙයා බේරන්න. අම්මා! එන්නෝ! මට හොඳටම ඇහුණා තමසේ කියනවා මෙයා කිව්වේ බොරු කියලා. මෙයා කිව්වේ බොරු තමයි පුංචා. මේ අම්මා බොරුකාරී. එළවල දාන්න ඕනේ gederi. අන්නානේ. එහෙනම් දැන් කියනවා මොකද්ද මෙයාගේ ඇත්ත? ඇත්ත කියන්න කලින් බොරුව මොකද්ද කියලා අහලා ඉන්නකෝ පුංචෝ. මොකද්ද බොරු? කියන බලන්න. පුංචට මතකද මෙයා මාමිවිනේ දවස් දෙක උපවාස කරා. හප්පෝව්. ඒකින් චාටුවෙන් චාජුව රවට්ට ගන්නනේ. ඊට පස්සේ මෙයා මාමිට පොරොන්දු වුණා ආයෙ එහෙම දේවල් කරන්නේ නැහැ කියලා. දැන් මෙයා ඒ පොරොන්දුව කඩලා මාමිට බොරු කරලා. මේ වටින් එන්නේ නැතුව කියන දේ තේරෙන්න කියනවා. බොරු ගොඩක් පටල ගත්තාම එකක්වත් හරියට කියා ගන්න බැරි වෙනවා කියනවා. ඉන්නකෝ පුංචා මෙයා ආයෙමත් අද උපවාස කරලා. එම් කුඩද? පුංචාගේ අර ප්‍රියදසුන් මනමාලය පුංචා කියන දයාන කීකරු මනමාලයක් වෙන්න කියලා තමයි. අප්පෝ ඒක නම් බොරුම බොරු. බොරු නෙමේ චූටි බුවා. ඒක තමයි ඇත්තම ඇත්ත. තම්සෙත් ගුඩෝයි කියන්නේ ඇත්තම ඇත්තද? ඔව් චූටි බුවා. ඒකෙන් තම්සෙ මට ආදරේ නේද? ඔව් චූටි බුවා. හරි හරි. පියදසුන් මං කියන දේ වෙන තුනට කමන්නේ. තම්සෙ නොකන බින්නේපා.